කොහොමද ඉතින් අලුත් වීඩියෝ එකකින් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් 2023 අන්තිම පැය කිහිපෙ මේ ගෙවිලා යන්නේ. ඉතින් අද මම යන්න හදන්නේ මෙහි තියෙන සංදර්ශනයක් මල්ලෙඩි වලින් ඉතින් 2024 පිළිගන්න එකට. ඉතින් අද ඔයාලව එක්කන් යනවා බලන්න 2024 කොහොමද පිළිගන්නේ බහරේන් රාජ්‍යය කියලා. ඉතින් වීඩියෝත් එක දිගටම ඉන්න. අද මම ඔයාලට පෙන්නන්නම් කොහොමද 2024 පිළිගන්නේ බහරේන් රට. ඉතින් මාත් මේ පළවෙනි වතාවට තමයි යන්නේ. අපි ගිහිල්ලා බලමු මොකද්ද මෙතන වෙන්නේ කියලා. දිගටම වීඩියෝත් එක රැඳිලා ඉන්න. එන අපි යමු වීඩියෝ එකට.
එහෙනම් ওই විදියට තමයි බහරයින් වල 2024 පිළිගත්තේ. හිතු විදියට පොඩි ක්ලිප්ස් ටිකක් ගන්න හම්බුණා. බලමු වීඩියෝ එක කොහොම වෙලා තියෙද කියලා. එහෙනම් ওই විදියට තමයි බහරයින් වල 2024 පිළිගත්තේ.